මං බයිපාස් කරන්න ඉන්නේ. වැල් තුනක් බ්ලොක් වෙලා මට දැන් සති තුනක ඉඳන් හුස්ම ගන්න අමාරු. ඔයාගේ වයස කීයද? 39. ට්‍රිපල් බයිපාස් එකක්. මේ පැත්තම ඔපරේෂන් තුනක් කරලා ඉන්නේ මේ පැත්ත. කරලා ඉන්නේ කරන්න දින්නේ. එන්ජියෝග්‍රෑම් තුන් පාරක් කරා. එන්ජියෝග්‍රෑම් කරා, දැන් බයිපාස් ට්‍රිපල් බයිපාස් එකක් කරන්න කිව්වා. කරන්න කිව්වා. මේ පැත්ත රිදෙනවා. මේ පැත්තම පණ නෑ මට මේ. ඇගේ ට්‍රිපල් බයිපාස් එක ස්වාමිනිය ඔබ වහන්සේට බාර කරනවා. යේසුස්ගේ ලේවල බලේ. යේසුස්ගේ ලේවල බලේ. ළඟට පුත්‍රයාගේ ශුද්ධාත්මයාගේ නාමයට මේ ජලය කැප කරන අතර ඇව අල්ලගෙන සියලු අන්ධකාර අධ්‍යක්ෂ අශුද්ධ ආත්ම ඇව අතෑරලා දැන් යන්න ඕනේ යේසුස් වහන්සේගේ නාමයෙන්. ඔයාට යක්ෂාත්මයක් ඉන්නවා කියලා ඔයා දැනගෙන හිටියද? මට බෙර ගන්නකොට ඉන්න බෑ. මේ මතුවට. මේ මතුවට. කිසි අන්ධකාර බලවේගයකට. කිසි අන්ධකාර බලවේගයකට. මාව මාව අල්ලන්න බෑ. අල්ලන්න බෑ. ස්පර්ශ කරන්න බෑ. මා තුළ සිටින්න බෑ. මම නිදහස්. යේසුස් වහන්සේගේ නාමයෙන්. දැන් ඇඟට දැනෙන්නේ මොකද වෙනස? වෙනසක් තියෙනවා. වෙනසක් තියෙනවා. අත උස්සන්න. උස්සන්න බෑ, සති තුනක් තිස්සේ මං සිද්ධාලේප ගගා හිටියේ. සති තුනක් උස්සන්න බෑ. දැන් පුළුවන්.